රයිට් හොඳයි සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා යාළුවනේ. ඔයාලා හැමෝටම ඉතින් මට පළවෙනි වීඩියෝ එකේදී අතරම වීඩියෝ එක දික් වෙච්ච නිසා මම මේ වීඩියෝ එක එතනින් තනි වීඩියෝ එකක් වඩපත් කරා. ඔයගොල්ලන්ට මම ඒක දැම්ම අප්ලෝඩ් කරා. මම අද සෙකන්ඩ් වීඩියෝ එකේ ඉතුරු ටික තමයි අරන් ආවේ. මේකෙදි මම ඔයගොල්ලන්ට කිව්වා කියලා දෙනවා කියලා බයිනරි ඩිපොසිට් සම්බන්ධව සහ අපි ට්‍රේඩ් එකක එන්ට්‍රි එකක් ගන්න විදිහ සම්බන්ධයෙන් හැමදේම අපි කතා කරමු වීඩියෝ එකක් ගන්න නැතුව. එහෙනම් අද මම මේ අරන් ආවේ එතකොට බයිනරි සම්බන්ධ අපි අරන් යන අලුත්ම සීරීස් එකේ දෙවෙනි වීඩියෝ එක. රයිට් අපි යන් ප්ලැට්ෆෝම් එකට මේකට ගියාට පස්සේ දැන් ඔන්න කරන්සි පෑස් ටික මම දාකුව අපි තෝරගන්න ඕනේ forex කරන්සි එකක් එහෙම නැත්නම් සින්තටික් මාකට් එකේ එකක් කියලා. අපි forex මාකට් එකේ තෝරගමු මෙතනින් euro USD rise and fall. මෙතන ටයිම් එක අපි දැනට හිතමුකෝ අපි සාමාන්‍යයෙන් අඩුම 15 මිනිත්තු ට්‍රේඩ් දාන්න දාද්දි. හරිද? ඩොලර් 0.50න් අපිට පුළුවන් forex market ට්‍රේඩ් දාන්න. අපි ඒ ගානම දාගමු නිකමට. right. ඊට පස්සේ මොකද්ද අපි කරන්නේ? මෙතනින් අපි කතා වුණා ට්‍රේඩින් view එකට යන්න ඕනේ කියලා. හරි. පොඩක් එන්න. ඊටත් කලින් මම ඔයගලන්ට කියලා දෙන්නම්. දැන් ඔයගලන්ට අපි ඉස්සෙල්ලාම කතා කරමු ඩිපොසිට් සම්බන්ධව. දැන් හට්ටි බලා ඉන්නේ ඒකටනේ. මේකට රියල් කරන්න ඩිපොසිට් කරලානේ. ඩිපොසිට් එකක් කරන්න මෙහෙමයි. ඔයගොල්ලෝ මෙතනින් චේන්ජ් වෙන්න ඔයාගේ USD account කියලා ඉතින් ඒකට චේන්ජ් වුණා මෙහෙම. හරිද? ඊට පස්සේ ඔයාගේ account එක දැන් මගේ නම් මෙතන ඩොලර් 7ක් වෙන්න. ඔයාගේ නම් බිඳුව නැත්තේ ඔයගොල්ලෝ ඩිපොසිට් එකක් තාම කරේම නැහනේ. ඩිපොසිට් එකක් කරන්න හරි පහසුයි. ඔයගොල්ලෝ නැති මෙතන කැෂියර් කියලා මෙතන තියෙන ඔප්ෂන් එකක් මේ තියෙන්නේ. මෙන්න මෙතන කැෂියර් මෙන්න මේ ක්ලික් කරන්න. හරිද? ක්ලික් කරලා මෙතන උඩම තියෙනවා ඔයගොල්ලන්ට පේනවා මෙතන ඩිපොසිට් කියලා. හරිද? මේ ඩිපොසිට් කියන එක ඔයාලා ක්ලික් කරන්න. හරිද? එතකොට ක්ලික් කරාට පස්සේ ඔයාලට ඩිපොසිට් කරන්න පුළුවන් ප්ලැට්ෆෝම්ස් ටික මේ විදිහට එනවා. ඔයගලන්ට පුළුවන් මේ අයත් මේව අතරින් ඕන එකකින් ඩිපොසිට් කරන්න. සාමාන්‍යයෙන් මේ වගේ ඉතින් අපි දැනට කියන්නේ අපිට පුළුවන් මේකේ විශේෂයෙන් ඔයගලන්ට කියනවානේ මේකේ Visa card Master card මෙන්න මෙතන තියෙනවා ඩෙබිට් කාඩ් ඒකෙන් කරන්න යන්න එපා. ඒක කරන්න බෑ. හරිද? ඒක අපේ ලංකාවට වැලියු නෑ. ඔයගොල්ලෝ දන්නවා. අතට අපිට පුළුවන් මේකේ මේක ඇතුලේ ඔප්ෂන් දෙකක් තියෙනවා ඔයගලන්ට මේක කරන්න. හරිද? මම මේකත් පෙන්නන්නම්. ඒකදී ඔයගලන්ට කරන්න තියෙන්නේ මෙන්න මේක. ඒ කියන්නේ ඔයගලන්ට පුළුවන් මෙන්න මේ platform එක තෝරගන්න. හරිද? අපි සාමාන්‍යයෙන් ගොඩක් අය කරන්නේ මේ ස්කිල්. මේක හරහා තමයි කරන්න පුළුවන් අපිට. අපිට තියෙන මේ platform එක තව එක ඔප්ෂන් එකක් තියෙනවා. ඒකත් මම ඔයගලන්ට කියලා දෙන්නම්. අපි දැනට මේක ඉස්සරහම කතා කරමු ස්කිල් සම්බන්ධ. ස්කිල් එක හරහා ඔයගලන්ට පුළුවන් ඩිපොසිට් එකක් කරගන්න. ඒක කරන්නේ කොහොමද? හරි. ඒකට ඔයගොල්ලෝ ස්කිල් account එකක් හදා ගන්න ඕනේ. හරිද? ඒතර ස්කිල් account එකක් නැති කට්ටිය account එකක් හදන්නේ කොහොමද? ඒක මම මෙහෙම කරන්නම්. මම ආයෙත් වීඩියෝ මේකට අප්ලෝඩ් කරන්නේ නැහැ. මම මේ සම්බන්ධ ස්කිල් account එකක් හදන්නේ කොහොමද කියලා වීඩියෝ එකක් මම දාලා තියෙනවා. හරිද? වීඩියෝ එකේ link එක මම පහළ description එකේ මම දාන්නම්. මේ වීඩියෝ එකේ පහළ description එකේ දානවා. ඔයගොල්ලෝ ඒක බලලා ස්කිල් account එක හදා ගන්න. හදාගත්තට පස්සේ ඩිපොසිට් එක මේකේ කරගන්න පුළුවන්. හරිද? ස්කිල් account එක verify කරේ නැතත් කරගන්න පුළුවන්. හරිද? ඩිපොසිට් එක කරගන්න තේරෙන්නේ නැතුනොත් එතකොට මට කියන්න මම ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. මේක හරියට පහසුයි. ඔයගොල්ලන්ට මේ ස්කිල් account එක හැදුවට පස්සේ ඒක කරගන්න පුළුවන්. ස්කිල් account එක හදන වීඩියෝ එකේ link එක පහළ description එකේ ඔන්න දාලා තියෙනවා. හරිද? ඔයගොල්ලෝ ක්ලික් කරා account එක හදාගත්තා. ස්කිල් එකට ඩිපොසිට් එකක් කරගත්තා. ඒක හරහා මේකට දාගත්ත සල්ලි. ස්කිල් එකට ඩිපොසිට් කරද්දී ස්කිල් ඩොලර්ස් ගන්න ඕගොල්ලෝ අවශ්‍යයි. ස්කිල් ඩොලර්ස් ගද්දී මේකේ මිනිමම් ඩිපොසිට් එක ඩොලර්ස් 10 තියෙන්නේ. හරිද? ස්කිල් ඩොලර්ස් 10ක් වගේ ගන්න අවශ්‍යයි නම් ඔයගොල්ලෝ මට මැසේජ් එකක් දාන්න WhatsApp එකට. අනිත් ක්‍රමය තමයි මෙන්න මෙතන ඔයගොල්ලන්ට පුළුවන් මෙතන ට්‍රේඩ් කියන එක ක්ලික් කරලා යන්න මේ ඩිරිව් කියන ඔප්ෂන් එකට. හරිද? මෙන්න මේ ඩිරිව් කියන ඔප්ෂන් එකට ගියාට පස්සේ ඕගොල්ලන්ට පුළුවන් මේකේ මෙන්න මෙතන කැෂියර් කියලා තියෙනවා මේකේ මේ කැෂියර් කෙනෙක් ක්ලික් කරන්න. හරිද? ක්ලික් කරලා පස්සේ මේකේ තියෙනවා මෙතන ඩිරිව් P2P කියලා. මේ තියෙන්නේ. මෙන්න මේ ක්ලික් කරන්න. හරිද? මේ ක්ලික් කරලා පස්සේ ඔයගොල්ලන්ට පේනවා මෙතන buy කියලා තියෙනවා sell කියලා තියෙනවා. sell කියන්නේ ඔයගොල්ලන්ගේ තියෙන ඩොලර්ස් මේකේ තියෙනවා නම් විකුණන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඒකනේ දැන් ඔයගොල්ලන්ට ගන්නනේ ඕනි. විකුණන්න පස්සේ කතා කරමු. දැන් ඔයගොල්ලන්ට buy නේ. මේ buy කියන එක ක්ලික් කරා. ඊට පස්සේ මෙහෙම ගොඩාක් කට්ටියගේ නම් වැටෙනවා. නම් වැටෙනවා. ඒගොල්ලෝ මිනිමම් දෙන්නේ ඩොලර්ස් කීයද? මෙතන වැටෙනවා ඩොලර්ස් 10 සිට 10 දක්වා මෙයා 10 තමයි මෙයා දෙන්නේ. මෙයා ඩොලර්ස් 2ක් 3 අතර. මෙයා ඩොලර්ස් 35 අඩුම දෙන්නේ 35 යාගේ තියෙන්නේ. මෙයා ඩොලර්ස් 10 අඩුම දෙන්නේ මෙයාගේ 70ක් තියෙනවා. අන්න ඒ වගේ දැන් මේ කැමති කෙනකින් අපිට පුළුවන් මෙන්න මේ buy USD කියන එක ක්ලික් කරලා අපිට පුළුවන් අපි බැංක් එකට යාගේ සල්ලි මේ ඔන්ලයින්ම දාලා යාට ස්ලිප් එක මේක හරහා යවලා හරිද? අපිට ඩොලර්ස් ටික අපේ account එකට දාගන්න පුළුවන්. එතකොට ඒක කරන්නේ කොහොමද? ඒකත් කරන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් කියන්න දැන් කෙනෙක්ට මම ඒකත් ඔයගලන්ට YouTube වල වීඩියෝස් තියෙනවා සිංහල වීඩියෝ දාපු කට්ටිය එකක් මම හොයලා හරි දෙන්නම් ඔයගලන්ට හොඳ එකක්. ඒක මේ හරහා කරගන්න ඕන නම්
ඔයගොල්ලෝ එහෙම කරගන්න පුළුවන්. හැබැයි මේ හරහා කරගද්දී අනිවාර්යෙන් මෙන්න මෙතන මේ මොකද වෙනවද මෙතන මේ 100 දැන් ධන ලකුණක් තියෙනවා මේ 100 ප්ලස් ලකුණ. මෙන්න මේ දෙසිමේ 250 ප්ලස් මෙන්න මේ වගේ තියෙන කෙනකින් ෂුවර් කෙනකින් ගන්න. නැත්තම් මේගොල්ලෝ මෙතන මේ අතර ඉන්න හොරුත් ඉන්නවා. හරිද? ඒ නිසා හොරුන්ට අහු වෙන්න එපා. ඒකත් කියන්න ඕනේ. හරිද? හරි ඒක තමයි කියන්න තියෙන්නේ. මෙන්න ප්‍රොමෝජිත කියන කෙනා හැම හොඳයි. මෙයාගෙන් මමත් අරන් තිනවා. මෙයා හොඳයි. මෙයාලගෙන් ගන්න කිසි ගැටලුවක් නැහැ. හරිද? එතකොට කොහොම ගත්තත් ඔයගොල්ලන්ට මේක ගන්නවා නම් ඔයගොල්ලන්ගේ බයිනරි account එක verify වෙලා තියෙන්න ඕනේ. ඒතර බයිනරි account එක verify කරගන්නවා නම් ඔයගොල්ලෝ මෙතන verify කරපු නැති කට්ටිය ඉන්නවා නම් මෙතන ඔයගොල්ලෝ මේ බයිනරි account එක verify කරගන්න ඕනේ. හරිද? ඒතර verify වෙලා නැත්තම් account එක ඔයාලට මේක ගන්න බෑ. හරිද? ඒකත් කියන්න ඕනේ. දැන් verify කරගත්තේ නැති කට්ටිය ඉන්නවනේ. ඒතර බයිනරි account එක verify කරගෙන නැති කට්ටිය verify කරගන්න. හරිද? verify කරගන්න ඔයාගේ ID proof යවන්න වෙනවා. ඔයගලන්ට address verify එක කැමති නම් කරන් බලන්න. address verify එක හැබැයි අවශ්‍ය නැහැ මම දන්න විදිහට. ID verify එක කරගත්තත් ඔයගලන්ට P2P වලින් use කරන්න පුළුවන්. අවුලක් කියන්නේ නැහැ බොහෝදුරට මම හිතන විදිහට. හරිද? ඉතින් කොහොම වුණත් මේක ගන්නවා නම් එහෙමයි නැත්නම් skill හරහා අර විදිහට ගන්නත් පුළුවන්. හරිද? ඒතර මේක verify කරන්න දන්නේ නැත්නම් ඔයගොල්ලෝ බලන්න binary account how to make binary account verify සිංහල කියලා ගහන්න. ඕනේ තරම් YouTube එකේ වීඩියෝ තියෙනවා සිංහල. ඔයගොල්ලන්ට ඒකෙදි බලලා verify එක කරගන්න හැටි බලලා verify එක කරගන්න පුළුවන්. ඔන්න ඔය option දෙක skill හරහා සහ P2P option එක හරහා ඔයගොල්ලන්ට පුළුවන් deposit කරගන්න binary account එකට. කියන්නේ dollars. මම කියන්නේ හොඳම දේ මෙතන P2P එකෙන් ගන්න එක. මොකද ඉතින් skill එකකින් ආයෙ ගන්න ඕනේ නැහැ. මේකටම දාගත්තා. මේකෙන්ම විකුණන්න පුළුවන් ඔයගොල්ලන්ට dollars එව්වම. හරිද? එතකොට මේක මහා අමාරු දෙයක් විදිහට හිතලා අතාර ගන්න එපා. මේක මහ දෙයක් නෑ. ඕනේ තරම් වීඩියෝස් තියෙනවා. බලලා කරගන්න. හරිද? නොතේරෙන දෙයක් නම් තිබ්බොත් මට මැසේජ් කරන්න මම WhatsApp නම්බරේ දාලා තියෙනවනේ බලන්න. හරි. ඔක තමයි කියන්න තියෙන්නේ. ඉතින් ඇති. ඒ ගැන කිව්වනේ. ඩිපොසිට් කරන පැහැදිලි ඇති. මම හිතනවා. අපි දැන් කතා කරමු මේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙන්න. අපි මෙතන මාකට් එක forex මාකට් එක currency එකක් දැම්මත් synthetic මාකට් මොකක්ද දැම්මත් අපි ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න අපි මොන වගේ කාරණාද බලන්න අවශ්‍ය කියලා අපි පොඩ්ඩක් කතා කරමු. හරිද? අපි එතින්දි කිව්වා දා මම ඔයාට මෙතනින් අපි අන්න මෙතන resources එකකින් අපි trading view තෝරගන්නවා කියලා. අපි තෝරගත්තා මෙතනනින්. මෙතන අපිට මේ තව ඩිරු මාකට් එකේ දාගෙන එතනින් ට්‍රේඩ් වෙන්න වෙන්න පුළුවන්. ඉතින් මෙතනිනුත් පුළුවන්. මොකද කොහොම කරත් ප්‍රශ්නයක් නැහැ. අපි trading view chart එකෙන් බලන්න කරන්නේ. ඒ නිසා මම කිව්වේ ගැටලුවක් නැහැ. හරිද? right. ඔන්න මම දැන් ඉන්නේ trading view chart එකට ආවා. මේ විදිහට දැන් මම මෙතන euro USD තෝරගෙන මම මෙතනත් මේකෙත් මෙන්න මෙතන ක්ලික් කරලා මෙතන forex කියන එක ක්ලික් කරලා මෙතන search කරනවා euro USD. හරි. මකට euro USD මට ඕනේ දැන් euro USD මෙන්න තියෙන උඩම ක්ලික් කරා ඒක. හරි. ක්ලික් කරලා දැන් අපි දැන් මේකේ ට්‍රේඩ් එකකට එන්ටර් වෙද්දි මොනවද බලන්න ඕනි දේවල්. හරිද? සරලව බලමු මොනවද මම සාමාන්‍යයෙන් බලන දේවල් ටික මම ඔයගොල්ලන්ට කියන්නම්. මෙහෙමයි. අපි බලමු දැන් මෙන්න මම chart එක මෙතන 515 minutes එක මම දාගත්තා. එතකොට මෙතන අපි මොනවද බලන්න ඕනේ? අපි ඉස්සෙල්ලම බලන්න ඕනේ මේකේ මේ ට්‍රෙන්ඩ් එක කොහෙටද තියෙන්නේ කියලා. දැන් ඔයගොල්ලන්ට පේනවා මේ ට්‍රෙන්ඩ් එක මෙහෙම zoom out කරලා බලුවොත් ට්‍රෙන්ඩ් එක කොහෙටද තියෙන්නේ? පැහැදිලිවම ට්‍රෙන්ඩ් එක තියෙන්නේ ඩවුන් එකකට. හරිද? ට්‍රේඩ් එක තියෙන්නේ පැහැදිලිවම ඩවුන් ට්‍රෙන්ඩ් එකක්. එතකොට ඔයගොල්ලන්ට පේනවා මෙහෙම අපි අඳුරගත්තොත් මෙහෙම අපි ට්‍රෙන්ඩ් එක මෙන්න මෙහෙම අපි මේක අරන් බලමු. මේ හැරින් අපි මෙන්න මේ හැරින් අපි ගත්ත ට්‍රෙන්ඩ් එක ඔයගොල්ලන්ට පේනවා පැහැදිලි මෙහෙම. හරිද? මාකට් එක මෙහෙම ඩවුන් වෙලා තියෙනවා මේ. මාකට් එක ඩවුන් වෙලා තියෙනවා මේ විදිහට. හරි. එතකොට මේක තවත් මෙහෙම ඩවුන් වෙන්න පුළුවන්. හරිද? ඒතර ට්‍රෙන්ඩ් එක ඩවුන් එකට තියෙන්නේ කියලා අපි දැන් දැක්කා. අපි බලනවා ඉස්සෙල්ලාම ඒතර බලන්නේ මොකද්ද ට්‍රෙන්ඩ් එක කොහෙද තියෙන්නේ කියලා බලනවා. හරිද? මම කියන්නේ ප්‍රධානම බලන දේවල් මේ කියන්නේ ට්‍රෙන්ඩ් එක කොහෙද තියෙන්නේ. ඒක වැළුවා. ඊට පස්සේ මොකද්ද කරන්න ඕනේ? හරි. ඊළඟට තාරම ඊළඟ මොදරන්න ඕනේ කියලා. ඊළඟට අපි බලනවා මේකේ support and resistance කියලා ඔයගොල්ලෝ අහලා තියෙනවද දන්නේ නැහැ. හරිද? එතකොට support and resistance අපි බලන්න ඕනේ මේකේ කොහොමද place කරන්න පුළුවන් කියලා. ඒකත් අපි බලන්න වැදගත්. හැබැයි මම මේක කියන්නේ කෙනෙක්ට දෙන්න පුළුවන් මේක එහෙම හරියන්නේ ඒව අනිවාර්යෙන් බලන්න. මම සාමාන්‍යයෙන් support and resistance නම් වැඩි use කරන්නේ නැහැ. මම ඒක නිසා මේක ගැන මෙතනදි support and resistance කතා කරන්නේ නැහැ. මම trend එක බලනවා.
එකක් මම බලන දේවල් ටික මම කියනවා ට්‍රෙන්ඩ් එක බලනවා ඊළඟට මම මෙතන ඉන්ඩිකේටර්ස් වලින් මම එක ඉන්ඩිකේටර් එකක් දාගන්නවා සාමාන්‍යයෙන් මම වැඩිපුරම දාගන්නේ ඉන්ඩිකේටර් දෙකක් තමයි යූස් කරන්නේ මොයින් එවරේජ් එක විය RSI එක මම RSI තමයි වැඩිපුරම යූස් කරන්නේ RSI එකම දාගන්නවා මම දාගෙන මම ගොඩාක් ට්‍රේඩින් වලදී මම ප්‍රොෆිට් කරපු තැන් වලදී මම නම් යූස් කරේ ඔයගොල්ලෝ මේව අහලා තියෙනවද දන්නේ මෙන්න මෙතන තියෙන්නේ ඩයිව් ඒජන්සිස් කියලා තියෙනවා. ඔයගොල්ලෝ මේවා දන්නේ නැති වෙන්න පුළුවන්. එතකොට මේ දේවල් ඉගෙන ගන්න මම ඔයගලන්ට කියන්නේ මේ දේවල් ඉගෙන ගන්න ආසයි නම් කැමති නම් කියන්න මම ඔයගලන්ට වීඩියෝස් වලින් ගෙනාවෙන්නේ නැතත් මම ඔයගලන්ට ඒ සම්බන්ධ තියෙන වීඩියෝස් වල ලින්ක් හරි මම ඔයගලන්ට දෙනවා. හරිද? බය වෙන්න එපා. මට ඔයගොල්ලෝ මැසේජ් එකක් දාන්න මේක ඉගෙන ගන්න ආස කෙනෙක් ඉන්නවා නම් බය වෙන්න එපා. හරිද? ආස කෙනෙක් නෙමෙයි අනිවාර්යයෙන් මේක ඉගෙන ගන්න ඕනේ ඔයගොල්ලෝ. හරිද? නැත්තම් ට්‍රේඩ් කරන්න බෑ. මම අද ඒ උනාට කියලා දෙන්න හදන්නේ මොනවද බලන්න අවශ්‍ය කියලා. ඒතර ඒ වචන ටික අල්ලගෙන ඔයගලන්ට පුළුවන් වැඩේ ඉගෙන සිංහල වීඩියෝස් ලංකාවේ දෙන ඒවා බලලා ඉගෙන ගන්න පුළුවන් මේ දේවල්. හරිද? එහෙම නැත්තම් වීඩියෝ එකක් අවශ්‍යයි නම් මෙන්න මේ දේ ගැන මට ඕන කියලා මට මැසේජ් එකක් හරි මට නැත්නම් කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් දාන්න මම අතට වීඩියෝ එකක් ගේන්නම්. හරිද? හරිද? හරි. අපි දැන් බලමු මම බලන දේවල් ටික මම ඔයගලන්ට කියන මම බලන දේවල් තමයි ට්‍රෙන්ඩ් එක බලනවා ට්‍රෙන්ඩ් එක කොහෙද තියෙන්නේ කියලා බලනවා. ඊට පස්සේ යාළුවනේ අනිවාර්යෙන් බලන්න ඔයගොල්ලෝ මේකේ ට්‍රෙන්ඩ් ලයින් පේස් කරන්න පුළුවන් නම් පේස් කරනවා. මම ට්‍රෙන්ඩ් ලයින් වල සාමාන්‍යයෙන් පේස් කරනවා මේ විදිහට. මෙන්න මේ විදිහට පේස් කර ගන්නවා. ට්‍රෙන්ඩ් ලයින් පේස් කරන්න පුළුවන් තැන් වලදී. හරිද? එතකොට අනිත් දේ තමයි ඔයගොල්ලෝ බලන්න යාළුවනේ තව මෙන්න මෙතන දැන් මම ඒක කිව්වට වැඩක් නැහැ. ඔයගොල්ලෝ දන්න දේ නිසා ඩයිවර්ජන්සිස් අනිවාර්යෙන් බලන්න ඕනේ. දැන් මම මේක බලන්නේ හැම දෙයක්. මට මෙතනදී කොහොම මෙතනදී අනිවාර්යයෙන්ම මාකට් එක දැන් මේක දිගටම මේක ඩවුන් එකක් යන්නේ. හරිද? මේ මාකට් එක අනිවාර්යයෙන්ම මේ මාකට් එක පොඩ්ඩක් අප් වෙනවා. තව සුළු මොහොතක් යන කලින් මේක අනිවාර්යයෙන්ම මාකට් එක අප් වෙනවා. මට ඒක ෂුවර්. අප් වෙලා තමයි ආයි ඩවුන් වෙන්නේ. ඩවුන් වුණත් හරිද? මම මෙහෙම කියන්නම් ඔයගලන්ට දැන් මේ මම කිව්වට තේරෙන්නේ නැහැ නේ ඔයගලන්ට. හරිද? ඔයගොල්ලෝ බලන්න ඕනේ දේවල් ට්‍රේඩ් එකක් දාදී අනිවාර්යෙන් බලන්න යාළුවනේ. ඔයගොල්ලෝ බලන්න මාකට් එකේ ට්‍රෙන්ඩ් එක කොහෙටද තියෙන්නේ කියලා. රයිට්? ට්‍රෙන්ඩ් එක මාකට් එකේ ට්‍රෙන්ඩ් එක කොහෙටද තියෙන්නේ කියලා බලන්න. හරිද? ඊට පස්සේ ඩයිව් ඒජන්සිස් හැදෙන තැන් තියෙනවද කියලා බලන්න. හරිද? ඩයිව් ඒජන්සිස්. හරිද? ඒවා අනිවාර්යෙන් බලන්න මම දැන් මෙතන වෙන්නේ ඒකයි. හරිද? මේවා අනිවාර්යෙන් බලන්න ඔයගලන්ට එතකොට ට්‍රේඩ් එක ප්‍රොෆිට් කරන එක එච්චරම අමාරු නෑ. ඩයිව් ඒජන්සිස් බලන්න. ඊට පස්සේ ඔයගොල්ලෝ අනිවාර්යයෙන්ම බලන්න ට්‍රෙන්ඩ් ලයින් ප්ලේස් කරන්න පුළුවන් තැනක් කියලා. ට්‍රෙන්ඩ් ලයින්. හරිද? ට්‍රෙන්ඩ් ලයින් ප්ලේස් කරන්න පුළුවන් තැනක් තියෙනවද කියලා. හරිද? ට්‍රෙන්ඩ් ලයින් සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ස් බලන්න කට්ටිය බලන්න එක ප්‍රශ්නයක් නැහැ. හරිද? මම සාමාන්‍යයෙන් බලන්න නිසා මම කරේ නැත්තේ. ඊට අමතරව තව ඔයගොල්ලෝ මේව අහලා තියෙනවද දන්නේ නැහැ. මේකේ අපිට පුළුවන් යාළුවනේ තව මෙන්න මේ ඔයගොල්ලෝ බලන්න මෙතන තියෙනවා මෙතන ඔප්ෂන් එකක් තියෙනවා මෙන්න මෙතන සෝරි මෙතන නෙමෙයි මෙන්න මෙතන තියෙන්නේ මොනවද මෙන්න මේ හරිය තියෙනවා රයිට් මේ තියෙනවා මේ තියෙන්නේ fib retracement කියලා මෙන්න මේක ක්ලික් කරාට පස්සේ අපිට පුළුවන් යනවා මෙන්න මෙහෙම places අඳ ගන්න හරිද මෙන්න මෙහෙම අඳගත්තට පස්සේ හරිද මේ දේවල් මෙහෙම අඳගත්තට පස්සේ යාළුවනේ ඔයගොල්ලන්ට පේනවා මේකේ මේ ඉරි තියෙනවා මේ දැන් මෙහෙම ඉරි තියෙනවා හරිද උතර මේක මම යූස් කරනවා ට්‍රේඩ් කරද්දී හරිද fib retracement කියන එක මේකිනුත් අපිට පුළුවන් එන්ට්‍රි එක ගන්න ගොඩක් වැදගත් වෙනවා ප්ලේස් කරගන්න එන්ට්‍රි එක ගන්න අපිට ගොඩක් වැදගත් වෙනවා මේකත් හරිද එතකොට මම ඒකත් මෙතනට ඇතුළත් කරනවා ඕන sorry මෙතනට මම දාගන්නවා fib කියලා fib හරිද තව මොනවද අපිට බලන්න පුළුවන් තව ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේකේ අපිට තියෙනවා යාළුවනේ candlestick patterns කියලා දෙයක්ත් තියෙනවා candlestick patterns right candlestick patterns කියලා දෙයක් තියෙනවා candlestick patterns අපිට මේක බලන්න පුළුවන් හැදලා තියෙනවද කියලා ඒව හරහාත් අපිට මේ ට්‍රේඩ් එකට එන්ටර් වෙන්න එන්ට්‍රි එකක් ගන්න පුළුවන් right මම දැන් මේ කියලා දුන්න ටික පට්ටම බෝරින් නේ පට්ටම බෝරින් මොකුත් තේරෙන්නේ නැහැ මොකද්ද මේ යකා කියලා දුන්නේ ඔන්න ඔයාලට දැන් හිතෙනවා right ඒක තමයි මටත් ඕනි උනේ ඇයි මම එහෙම කරේ හරි ඇයි මම එහෙම ඔයගලන්ට නොතේරෙන දේවල් ටිකක් මේ ඔහේ කියලා දෙන ඩයිවර්ජන්සිස් කිව්වා 50 ටෙස්ට්මන්ට් කිව්වා ඊළඟට ට්‍රෙන්ඩ් ලයින් කිව්වා දැන් මොකුත්ම දන්නේ නැති කෙනෙක්ට පට්ටම කේන්තිරි මාත් එක මම ඔහේ කියලා දුන්නා වගේ දෙන්නේ ඕකේ
මේක හොඳට අහගන්න. මම ඔයාලට ඔන්න ඔහොම කරේ ඇයි දන්නවද? අතනින් හොයාගන්න පොඩ්ඩක් හොයලා බලන්න මේක බලන්න කියලා එහෙම කිව්වේ ඇයි? මම ඒක කියන්න. මතක තියාගන්න ඩිපොසිට් කේස් එක මේකට දාලා නැහැ. ඩිපොසිට් කේස් එක ඔයගොල්ලෝ බලලා මම පල්ලෙහාන් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා ස්කිල් accounts ඒ හදන හැටි ඒව බලන්න. ඒවකට මේක අනිවාර්යයෙන් ඔයගොල්ලන්ට බලලා කරගන්න පුළුවන් සිංගල වීඩියෝස්. උතර මේකෙදි මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ නැතුව මම නිකන් මේ හොයි කිව්වා මෙන්න මේ දේවල් ඉගෙන ගන්න මේ දේවල් ඉගෙන ගන්න කියලා මම කියලා දෙන්නේ නැතුව මම කියනවා මෙහෙමයි කියලා මේ වැඳලා ට්‍රෙන්ඩ් ලයින් බලන්න ඕන ඩයිජන්සි බලන්න කිව්වා ට්‍රෙන්ඩ් ලයින් බලන්න කියනවා ෆ්ලිප් බලන්න කිව්වා. ඇයි මම මෙහෙම බෝරින් වෙන්න කිව්වේ කියලා මම දැන් කියන්න. ඔන්න ඔකයි හේතුව තමයි යාළුවනේ. ඔයාලා දැන් තේරුම් ගන්නද කිහිප දෙනෙක් හරි තේරුම් ගත්තා නම් තේරුම් ගන්න. ඔයගොල්ලෝ දැන් තේරුම් ගත්තා නේද? මේක මේ හිතන තරම් සුන්දර නැහැ හිතන තරම් පහසු නැහැ කියලා. ඔයාලා මොකද්ද කරන්නේ? හරිද? ලොස් වෙච්ච කට්ටියට මම මේ කියන්නේ. මේක බලනවා ලොස් වෙච්ච කට්ටිය. දැන් හිතන්න ලොස් වෙච්ච කට්ටිය ඔයාලා මේවෙන් කීයක් යූස් කරාද? සපෝට් ඇන්ඩ් රෙසිස්ටන්ට් යූස් කරනදී උඩ වැදුනම යටට ගැලුවා. යට වැදුනම උඩට ගහුවා. කොහොම නේද කරේ? සමහර කට්ටිය එහෙම දන්නෙත් නැහැ. ඔහේ සූදුවක් වගේ දැම්මා. ඊට පස්සේ ඔයා කියනවා ඩොලර් 10 වුණා 2000 ඩොලර් 2000 වුණා ඔහොම කියනවා. දැන් මොකද ඔයා කියන්නේ? ඔයා ලොස්ට් වෙන්න හේතුව මොකද්ද? දැන් තේරෙනවද ඔයාලා ලොස්ට් වෙන්න හේතුව මොකද්ද කියලා? පැහැදිලිවම ඔයාලට තේරෙනවා ඇති කියලා මම හිතනවා. අන්න ඒකයි කියන්නේ මේවා නොදැන මේ ටිකක් පමණයි. තව පුළුවන් අපිට මේකේ බලන්න ට්‍රේඩ් එක ඇතුලේ කියන්නේ මේක එන්ට්‍රියක් ගන්න තව ගොඩක් දේවල් අපිට ගන්න පුළුවන්. හරිද? එතකොට මම මේ ටිකක් කිව්වේ බලන්න ඕගොල්ලෝ ලොස් වෙන්නේ නැතුව ඒක ලොස් වෙන්නේ නැතුව කරන්න පුළුවන් නේද මේවා බලලා අපි හරට කරොති. ඕගොල්ලෝ මුකුත් බලන්නේ නැහැ ඔහේ ප්ලේස් කරනවා. දැන්වත් තේරුම් ගන්න යාළුවනේ එහෙම කරන්න පුළුවන් සබ්ජෙක්ට් එකක් නෙමෙයි මේක. හැබැයි එහෙමයි කියලා අතාරින්න අවශ්‍ය සබ්ජෙක්ට් එකකුත් නෙමෙයි මේක. අපි මේක ඉගෙන ගත්තොත් අපිට මේක කරන එක නම් මහ දෙයක්වත් නෙමෙයි. හරිද? ඒක නිසා එහෙම හිතන්නත් එපා ඔයගොල්ලෝ. ඒක නිසා ඔයගොල්ලෝ හිතනවා නම් මේක බෑ කියලා බැරි කමක් නැහැ. කරන්න පුළුවන්. හැබැයි ඔයාලා හිතන තරම් සුන්දර සහ මේක පහසුත් නැහැ. හරිද? මනි මැනේජ්මන්ට් එක තියාගෙන හරියට කරන්න ඕනි. හැබැයි අතාරින්න එපා. මේකෙන් ඔයාලට ගොඩ යන්න පුළුවන්. හරියට ස්ටෙප් බයි ස්ටෙප් කරමු. එතකොට පුළුවන් ගොඩ යන්න. රයිට්? අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් මොකද්ද කතා කරන්න අවශ්‍ය? ඊළඟ වීඩියෝ එකෙන් මොනවද කතා කරන්න ඕනි? හරිද? මම මෙතනදී කියපු කාරණාවලින් මොනවා හරි දෙයක්ද කතා කරන්න අවශ්‍ය? ඕගොල්ලෝ කමෙන්ට් කරන්න. ඕගොල්ලන්ගේ කමෙන්ට් එක ඕගොල්ලන්ගේ WhatsApp මැසේජ් එක අනුව මම ඒ ගැන තීරණය කරන්න. මොකද මේක ඇවිල්ලා මට බලෙන් ඕගොල්ලන්ට දෙන්න අවශ්‍ය නැහැ. ඕගොල්ලන්ට අවශ්‍ය නැත්තම් මේක ඉගෙන ගන්න. ඕගොල්ලෝ කියන්න මම දෝන ඊළඟ වීඩියෝ එකකින් අපි එතකොට කතා කරමු. ඊළඟට ඔයගොල්ලෝ කියන දේ ගැන අපි කතා කරමු අනිවාර්යයෙන්ම. හරි? ට්‍රේඩ් කරන අලුත් ස්ට්‍රැටජි දෙන්න ප්‍රොෆිට් කරන්න බලන ස්ට්‍රැටජි කියන්නේ ඒව නම් කියන්නේ බයාලුවනේ. ඒව කරන්නලා වැඩක් නැහැ. මේවා ඉගෙන ගන්න නැතුව බොරු වැඩ අපි මොනවා කරත් කරන්න බෑ. හරිද? ඒක නිසා ඊළඟට අවශ්‍ය මොකක්ද අපි ටෙක්නිකලි අපි පුරුදු වෙන්න අවශ්‍ය. ඔයගොල්ලෝ කමෙන්ට් කරන්න අර කිව්වා වගේ මැසේජ් කරලා හරි කියන්න. අපි කතා කරමු ඊළඟ වීඩියෝ එකේදී. රයිට්. එහෙනම් බෝරින් කරගන්න එපා වැඩේ. අනිවාර්යයෙන්ම ඔයගලන්ට මේක මේ ලයිෆ් එක ඔයගලන්ට අනිවාර්යයෙන්ම වින් කරන්න පුළුවන්. අපි ස්ටෙප් බයි ස්ටෙප් මේ ගමන යමු. හැමෝම එකතු වෙලා මතක් කරලම අවසාන වශයෙන් මතක් කරලා ඔයගලන්ට කියනවා මම පල්ලෙහා ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙන ටෙලිග්‍රෑම් ගෲප් එකට ඔයගොල්ලෝ ජොයින් වෙන්න. අපේ ට්‍රේඩින් ගෲප් එක. අපි එතනදී ගොඩක් දක්ෂ කට්ටියක් ඉන්න පුළුවන්. ඒගොල්ලෝ නොදන්න අයත් ඉන්න පුළුවන්. හැමෝම අතර දන්නවා නොදන්න ඒ දේවල් එකිනෙක අතර ෂෙයා කරගමු අපි. හරි? එහෙනම් ගිහින් එන්න යාළුවනේ. ඔයාලා හැමෝටම ජය වේවා කියලා මම හදවතින්ම ප්‍රාර්ථනා කරනවා.